සිංහපෞලයේ සීල දෙනා සාදරයෙන් පිළිගන්නා සමහර විට අපේ හීනවල වල එහෙම පෙනිලා ඇති අපිව පණ පිටින් නිකන් බූම දාණය කරලා අන්න ඒ වගේ භයානක තත්වයක් අපිට අපේ හීනවල වල පෙනිලා ඇති හැබැයි ඇත්තම මේ වගේ දේවල් සිද්ධ වුණොත් මිනිස්සෙකුට මොනවද වෙන්නේ මේ වගේ ඉතිහාසයේ සිද්ධ වෙලා තියෙනවාද කියලා අහුවොත් එහෙම අනිවාර්යෙන් සිද්ධ වෙලා තියෙනවා ඉතින් අද වීඩියෝ එකේ කතා කරන්න යන්නේ මේ වගේ සිද්ධ වුණ මිනිසු නැත්තම් මේ වගේ පණ පිටින් භූම දාණය කරපු මිනිස්සුන්ගේ ඉතිහාසය විතරක් නෙවෙයි මේ වගේ දේවල් සිද්ධ වෙන්න හේතුන් මොනවද කියන එක විතරක් නෙවෙයි මේ හා සම්බන්ධයෙන් එක වීඩියෝ එකක් පවා YouTube එකේ තියෙනවා මේ වෙනකොට මිලියන 135ක් මිනිස්සු ඒ YouTube වීඩියෝ එක බලලා තිනවා ඒ YouTube වීඩියෝ එක මොකද ඒ හා සම්බන්ධයෙන් පවා අපි කතා කරන්න යනවා ඉතින් අද වීඩියෝ එක හාත්පසින්ම වෙනස් විදිහේ වීඩියෝ එකක් ටිකක් භයානක වීඩියෝ එකක් සවිස්තරාත්මක කතා කරමු මොකද්ද කියලා ඉතින් මම මේක ඉතිහාසයේ ඉඳලාම පටන් ගන්නා සාමාන්‍ය මැරිච්ච පුද්ගලෙක්ව භූම දාණය කරනකොට අඩි 6කට වලක් කරලා තමයි භූම දාණය කරන්නේ. ඊට විද්‍යාත්මක හේතු හුඟක් තියෙනවා. හැබැයි ප්‍රායෝගිකව ගත්තා නම් එහෙම ඒ කාලවලවල අද කොරෝනා වගේම හුඟක් පැතිරෙන රෝගයන් හුඟක් තිබිලා තියෙනවා. උදාහරණයකට ප්ලේග් කියන රෝගය. ඉතින් මේ රෝගයෙන් අද කොරෝනා වගේම ලක්ෂ ගණන් කෝටි ගණන් මිනිස්සු මැරුණ ඉතිහාසයක් මේ ලෝකේ තියෙනවා. අන්න එහෙම මිනිස්සු මැරෙනකොට ඒ වෛරස් එක ඒ විෂ බීජ එළියට එන්නේ නැති වෙන්න අඩි 6ක් විතර හාරලා මේ විදිහට භූම දාණය කරපු සිරිතක් ඒ කාලේ තිබිලා තියෙනවා. ඒ වගේම තවත් ප්‍රායෝගිකව කතා කරනවා නම් එහෙම කවුරු හරි මිනිස්සෙක් නැති වුණාට පස්සේ ඔහුගේ දේහය නරක් වෙනවා. ගඳක් පිට වෙනවා. අන්න ඒ ගඳ එළියට එන්නේ නැතුව තියෙන්න ඕනේ නම් අවම වශයෙන් අඩි 6ක්වත් හාරලා තියෙන්න ඕනේ. මේවල අන්න එහෙම තිබ්බොත් තමයි ඒ ගඳ එළියට පිට වෙන්නේ නැත්තේ. ඉතින් අන්න ඒ වගේ හේතුන් හින්දා තමයි අඩි 6කට භූම දාණය කරන්නේ නැත්නම් අඩි 6ක වලක් හාරලා භූම දාණය කරන්නේ. ඉතින් අන්න ඒ වගේ අඩි 6ක් කියලා කියන්නේ සාමාන්‍ය මිනිස්සෙකුගේ උසට වඩා ටිකක් උසයි. ඉතින් මේ විදිහට භූම දාණය කරොත් කාව හරි පණ පිටින් භූම දාණය කරොත් එහෙම ඔහුට කඩාගෙන එළියට එන්න පුළුවන්ද කියලා හොවතින් එහෙම ඒවා චිත්‍රපටිවල වල විතරයි පුළුවන් සාමාන්‍ය මිනිස්සෙකුට ටිකක් අමාරුයි. ඉතින් එක එක පරිශනන් මේ හා සම්බන්ධයෙන් කරලා තියෙනවා. ඉතින් අන්න එහෙම පරිශනන් කරනකොට කිසිම හේතුවක් උඩ අතින් කඩන්න, ඒ කියන්නේ මිනි පෙට්ටියක දාලා තිනවා නම් ඒ මිනි පෙට්ටිය කිසිම හේතුවක් උඩ අතින් කඩලා අරින්නත් බෑ. ඉතින් කකුලෙන් කඩලා, ඒ කියන්නේ දණ හිසෙන් කඩලා අරින්න පුළුවන් කියලා එක එක තර්කයන් ඉදිරිපත් කරලා තිනවා. හැබැයි 100%ක් සාර්ථක වුණේ නැහැ. මොකද මං කලින් කිව්වා වගේ අඩි 6ක් කියලා කියන්නේ සැලකිය යුතු ගැඹුරක්. ඒ කියන්නේ අඩි 6කට පස් පුරවලා තිනවා කියලා කියන්නේ ඒක සැලකිය යුතු weight එකක් නැත්නම් සැලකිය යුතු බරක් එකේ තියෙනවා. ඉතින් සාමාන්‍ය පුද්ගලයෙකුට අනේ විදිහට කරන්න බෑ. ඒ වගේම කුමන හෝ හේතුවක් උඩ හෝ එළියට එන්න ඕනේ නම් අවම වශයෙන් විනාඩි 20ක් ඇතුළතවත් කඩාගෙන එළියට එන්න ඕනේ. මොකද දල වශයෙන් ඔක්සිජන් තියෙන්නේ විනාඩි 40කට විතරයි. ඒ කියන්නේ විනාඩි 20කින්වත් ඔහු කඩාගෙන එළියට එන්න ඕනේ. ඉතින් මේක ප්‍රායෝගිකව 99.9%ක්ම බැරි දෙයක්. එහෙමත් කඩාගෙන කවුරු හරි එළියට ආවා නම් එහෙම ඔහුගේ දෙවෙනි උපත එදා ඉඳලා ඔහුට උපන්දිනයක් සවරන්න පුළුවන් කියලා තමයි හැමෝම කියන්නේ. හරි, මේක තමයි මේ හා සම්බන්ධයෙන් ඉතිහාසය සහ පසුබිම. ඉතින් අපි දැන් කතා කරමු මේ විදිහට පණ පිටින් භූම දාණය. කියන්නේ මැරුණා කියලා හිතලා එක පුද්ගලයෙක් ගිහිල්ලා භූම දාණය කරනවා. ඊට පස්සේ තමයි තේරෙලා තියෙන්නේ ඔහු ඇත්තටම මැරිලා නැහැ. ඔහු අය ඇත්තටම මැරිලා නැහැ. ඔහු පණ පිටින් ඉන්නකොට භූම දාණය කරා කියලා. පළවෙනි කාන්තාව කවුද? පළවෙනි කාන්තාවගේ නම ඔක්ටේවියා. මේ දේ සිද්ධ වෙන්නේ 1800 ගණන් වල තමයි. ඉතින් ඔක්ටේවියා කියන මේ කාන්තාවට පුතෙක් හම් වෙනා. පුතා ටිකක් ලොකු වුණාට පස්සේ එකපාර පුතා මොකක් හරි ප්‍රශ්නයකදී අතුරුදහන් වෙනවා. ඊට පස්සේ පුතා ගැන හිතලා හිතලා ඇය විශාල මානසික පීඩනයකට යනවා. අන්න ඒ මානසික පීඩනය වැඩි වෙලා ඇය කෝමා තත්ත්වයට යනවා. මම මේ කතා කරන්නේ 1800 ගණන් වල. සාමාන්‍යයෙන් කෝමා තත්ත්වයකට එක පුද්ගලයෙක් ගියාට පස්සේ ඇඟේ උෂ්ණත්වය හුඟක් අඩු වෙනවා. හෘද ස්පන්දනය ඒකේ වේගය හුඟක් අඩු වෙනවා. අන්න මේ වගේ දේවල් හින්දා ඒ කාලේ තිබ්බ තාක්ෂණයත් එක්ක ඒ කාලේ හිටපු වෛද්‍යවරු කිව්වා ඔක්ටේවියා මරුණා කියලා අයව භූම දාණය කරා. ඉතින් ඔය කාල වකවානුවේම
හුඟක් මිනිස්සු මේ කෝමා තත්වයට යන්න පටන් ගත්තා. එතකොට හැමෝම හිතුවේ ළමයා අතුරුදහන් වෙලා ඒකේ මානසික පීඩනය වැඩි වුණා හින්දා කෝමා තත්වයට ගිහිල්ලා ඔක්ටේවියා මරුණා කියලා. හැබැයි මේ විදිහට කෝමා තත්වයට ගිය කට්ටිය දවස් 3කින් ආයෙ ඇස් අරින්න පටන් ගත්තා. ඊට පස්සේ තවදුරටත් මේ හා සම්බන්ධයෙන් පරීක්ෂණ කරගෙන යනකොට තමයි තේරිලා තියෙන්නේ ඇත්තටම කාලගුණයේ වෙනස් වීමක් නිසා එක්තරා කෘමියෙක් ඒ ප්‍රදේශයට හුඟක් කට්ටියට දෂ්ට කරලා දිනවා. අන්න ඒ හේතුව හින්දා තමයි මේගොල්ලෝ මේ විදිහට කෝමා තත්වයට ගිහිල්ලා ඒ විස ඇඟේම ඉබේම බැස්සට පස්සේ මේගොල්ලෝ ආයෙ ඇස් ඇරියේ කියලා. මේ කතන්දරේ ඇහුවට පස්සේ ඔක්ටේවියාගේ හස්බන්ඩට විශාල ප්‍රශ්නයක් තිබ්බා. මගේ නෝනටත් මේ වගේ සිද්ධියක් සිද්ධ වුණාද දන්නේ නැහැ. ඇයි ඇත්තටම කෝමා තත්වයේ ඉන්නකොට අපි භූමදානය කරාද දන්නේ නැහැ කියලා වහාම ගිහිලා ඇය භූමදානය කරපු ඒ ප්‍රදේශය ඇරලා බලනවා. ඇරලා බලනකොට තමයි තේරිලා තියෙන්නේ ඇයව භූමදානය කරාට පස්සේ ඇය ඇරලා තියෙනවා. ඇරලා මිනි පෙට්ටිය ඇතුලේ හැම තැනම වගේ ඇය අතින් පූරලා තියෙනවා. ඒකට සාක්ෂියක් හැටියට ඇයගේ ඇඟිලිවල ඇටසැකිලි එළියට එනකම්ම ඇය හූරලා තියෙනවා. ඒක හොඳටම පෙනිලා දෙනවා. ඒ වගේම ඇයගේ ඒ වෙනකොටත් ඇයගේ මූණවල හැම දෙයක්ම විකෘති වෙලා තිබිලා තියෙන්නේ. හැබැයි ඇය ඇස් අරගෙන මොකක් හරි දෙයකට බය වෙලා වගේ තමයි අවසාන හුස්ම ඇය හෙළලා තියෙන්නේ. මේ හැම දෙයක්ම බලනකොට ඇය ඇතුලේ ඉඳගෙන එළියට එන්න දඟලලා තියෙනවා. හැම තැනම මිනි පෙට්ටියේ හූරලා තියෙනවා. අන්න ඒකට සාක්ෂියේ මිනි පෙට්ටියේ තිබිලා දිනා ඇයගේ ඇඟිලි තුඩුවලත් තිබිලා දිනා. ඊට පස්සේ තමයි හැමෝම හිතන්නේ ඔක්ටේවියාව පණ පිටින් භූම දානය කරා කියලා. ඉතින් මේ දේ සිද්ධ වුණාට පස්සේ කවුරු හරි කෝමා තත්වයට ගියා නම් එයාව ටික කාලයක් තියාගෙන ඉන්න. ඒ කාල මම මේ කතා කරන්නේ 1800 ගණන්වල. ඊට පස්සෙත් ඇස් ඇරියේ නැත්තම් තවත් ටික කාලයක් තියාගෙන ඉන්න. එතකොට සාමාන්‍ය කවුරු හරි නැති වුණා නම් එහෙම මේ දේහය විකෘති වෙලා ගඳක් පිට වෙනවා. අන්න එහෙම ගඳ පිට වුණා නම් තමයි මේගොල්ලෝ කන්ෆර්ම් කරන්නේ ඔව් මෙයා මැරිලා කියන්නේ. මම මේ කතා කරන්නේ ඔක්ටේවියාගේ කේස් එකෙන් පස්සේ. ඊට පස්සේ තමයි ඔහුව හෝ ඇයව භූම දානය කරන අලුත් සංස්කෘතියක්ම ගෙනාවේ මේ ඔක්ටේවියාගේ මරණයෙන් පස්සේ. ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ බ්‍රසීල් වල රොස් ඇන්ජලා කියලා කාන්තාව. ඇය කෑම විසවීමක් නිසා ඇය කෝමා තත්වයට යනවා. ඉතින් මම කලින් කිව්වා වගේ සාමාන්‍යයෙන් කෝමා තත්වයට ගියාම හෘද ස්පන්දනයේ වේගය හුඟක් අඩු වෙනවා. හැබැයි සාමාන්‍ය වේගයට වඩා ඇයගේ හුඟක් අඩුවෙන් තමයි මේ වේගය තිබිලා තියෙන්නේ. අන්න ඒ හේතුව හින්දා ඇයගේ පල්ස් හරියට වැඩ කරලා තිබෙන්නේ නැහැ. අන්න ඒ හේතුව හින්දා රොස් ඇන්ජලා කෑම විස වෙලා මරුණා කියලා ඇයව භූම දානය කරනවා. ඇයව භූමදානය කරාට පස්සේ ඇයව භූමදානය කරපු තැනම තව වලක් කරනවා. ඒ ප්‍රදේශයේ තව පුද්ගලයෙක් නැති වෙලා. ඉතින් ඇයව භූමදානය කරාට පස්සේ එක පුද්ගලයෙක් යනවා එතනට වලක් හරන්න. අන්න එහෙම ඔහු වල හරනකොට මොකක් හරි ශබ්දයක් ඇහිලා තියෙනවා. අන්න ඒ වෙලාවේ ඔහු ඒක වැඩි ගණන් අරගෙන නැහැ. ඊට පස්සේ ඔහු ඒ පුද්ගලයේ වල හරපු පුද්ගලයා මොකක් හරි වැඩකට ඒ ප්‍රදේශයෙන් පිටට යනවා. දවස් 11කට පස්සේ තමයි ඔහු ආයේ ඒ ගමට එන්නේ. ගමට ආවට පස්සේ අහම්බෙන් වගේ රොස් ඇන්ජලාගේ නෑදෑ හිතමුතුරු එහෙම ඔහු හම්බෙනවා. අන්න එහෙම හම්බෙනකොට ඔහු කියනවා රොස් ඇන්ජලා භූමදානය කරපු ඒ ප්‍රදේශයටම ළඟ ප්‍රදේශයේ මම තව වලක් හැරුවා. අන්න එහෙම ඒ වල හාරගෙන යනකොට මොකක් හරි ශබ්දයක් ඇහුණා කියලා. ඉතින් මේ කතාව ඇහුවට පස්සේ නෑදෑ හිතමිතුරන්ට එහෙම විශාල ප්‍රශ්නයක්. ඇත්තටම රොස් ඇන්ජලා මරුණද නැද්ද කියන එක. ඊට පස්සේ වහාම ඇයව භූමදානය කරපු දවස් 11කට පස්සේ ඇයව භූමදානය කරපු ඒ ප්‍රදේශයට ගිහිල්ලා ඒ වල හාරලා බලනකොට අර කලින් ඔක්ටේවියාට සිද්ධ වුණ දෙයම තමයි ඇයටත් සිද්ධ වෙලා තියෙන්නේ. හැම තැනම වගේ ලේ පිට වෙලා තියෙනවා. ඒවට පැල්ලම් තිබිලා දිනා. ඇයගේ ඇඟිලි තුරල ඒ කියන්නේ ඇයත් ඒ මිනි පෙට්ටිය හූරන්න උත්සාහ කරලා දිනා. ඒ මිනි පෙට්ටියේ ඒ මාක්ස් හැම දෙයක්ම තිබිලා දිනා. ඒ කියන්නේ රොස් ඇන්ජලා පවා මැරිලා හිටියේ නැහැ. ඇයව පණ පිටින්ම භූම දානය කරා කියන එක තමයි. ඊළඟට අපි කතා කරන්න යන්නේ විලියම් කියලා එක පුද්ගලයෙක්. 1993 සිද්ධ වුණ දෙයක් තමයි මේක. විලියම් සහ විලියම්ගේ ගර්ල් ෆ්‍රෙන්ඩ් වාහනයක යනවා. වාහනයක යනකොට වාහනේ අනතුරකට ලක් වෙනවා. අනතුරකට ලක් වුණාට පස්සේ වහාම මේගොල්ල දෙන්නව ඇම්බියුලන්ස් එකකට දාලා රෝහලකට ගෙනියනවා. රෝහලකට ගෙනිච්චට පස්සේ ඒ රෝහලේ විලියම් මරුණා කියලා ඔහුගේ දේහය අරගෙන මෝචරියට දානවා. ඉතින් දවස් 3කට පස්සේ ඊට අදාළ ඒ කියන්නේ ෆෝමැලිටිස් හැම දෙයක්ම ඉවරනාට පස්සේ දේහය එළියට දෙන්න එපා. ඒකලගේ නෑදෑයන්ට හිතමිතුරන්ට අන්න ඒකට මෝචරිය ආයෙ ඇරලා ඒ කියන්නේ මේ විලියම්ව එක කේස් එකක් ඇතුලේ තමයි දාලා තිබිලා තියෙන්නේ.
ඒ කේස් එක අරිනකොට විලියම් පණපිටින් ඉඳලා තියෙනවා. ඉතින් මේක දන්නේ නැතුව තමයි ඔහු මරුණා කියලා මුත ශරීරාගාරයට එහෙම නැත්තම් මෝචරයට යවලා තියෙන්නේ. ඊට පස්සේ ඔහු පණපිටින් ආවා. හැබැයි ඒ ගර්ල්ෆ්‍රෙන්ඩ් බය හිතලා ඇත්තටම විලියම් මරුණා කියලා දවස් 3ක් හිතාගෙන ඉලා ඊට පස්සේ ඔහු පණපිටින් ආපු නිසා ඔහු ආයේ කසාද බඳින්නේ නැහැ කියලා ඔහු අතරලා දාලා ගියා. මේ සිද්ධිය සිද්ධ වුණාට පස්සෙත් අවුරුදු 8ක් විතර විලියම් පණපිටින් ජීවත් වෙලා ඉඳලා තියෙනවා. ඉතින් මේ වගේ සිද්ධීන් සිද්ධ වුණාට පස්සේ රුසියාවේ කපුද්ගලේ ඔහුට වයස 35යි ඒ කාලේදී ඔහු කල්පනා කරනවා මේ විදිහට පණපිටින් කාව හරි බුම දාණය කරා නම් එහෙම ඇත්තටම මොනවාද වෙන්නේ කියලා ඔහු රිසර්ච් එකක් කරන්න ඕනේ කියලා. ඊට පස්සේ ඔහුගේ යාළුවාට කියනවා ඔහු මොබයිල් ෆෝන් එකක් හැම දෙයක්ම අරගෙන ගිහිල්ලා යාළුවාට කියනවා මම ඇතුළට යන්න කොච්චර වෙලාවක් මට ඉන්න පුළුවන්ද කියලා මම බලන්නම් කියලා. ඉතින් ඊට අදාළ ඒ විදිහට තමයි මේ මිනි පෙට්ටියත් හදලා දෙන්නේ. කියන්නේ ඔක්සිජන් යන්න පුළුවන්, එන්න පුළුවන්. අන්න ඒ විදිහට තමයි මේ මිනි පෙට්ටියත් හදලා තියෙන්නේ. ඉතින් ඔහු ඇතුළට ගිහිල්ලා ඊට පස්සේ වැලි දාලා වහලා ගිහිල්ලා තියෙනවා. ඉතින් යාළුවාට විටින් විට ඔහු කෝල් කරලා තියෙනවා. ඉතින් රෑ වෙනවා. රෑ වුණාට පස්සේ යාළුවා ගිහිල්ලා නිදා ගන්නවා. විශාල වැස්සක් එනවා. ඉතින් යාළුවා උදේ නැගිට්ටට පස්සේ ඔහු මේ බුම දාණය කරපු ඒ තන ඒ වල හරලා එළියට ගමු කියලා ඔහු ඒ වල හරලා ඒ මිනි පෙට්ටිය අරලා බලනකොට ඇතුලේ ඒ තරුණයා මැරිලා. ඊට පස්සේ හරියටම හේතුව ඔයලා බලනකොට ඒ දාරා වැස්සා හරියටම ඔහු ඔක්සිජන් යන්න එහෙම හදලා තිබ්බ ඒ හැම මාර්ගයක්ම වතුර වලින් පිරීලා තිබිලා තියෙනවා. ඉතින් අන්න ඒ හේතුව හින්දා ෆෝන් එකේ සිග්නල් උත් හරියට වැඩ කරලා තිබෙන්නේ නැහැ. ඔහුට ඔහුගේ ඇතුලේ ඉඳලා ඔහුගේ යාළුවා කන්ටැක්ට් කරගන්න බැරි වුණා හින්දා ඇතුලේ ඔහු මැරුණා. ඉතින් මේ හැම දෙයක්ම පැත්තකට තිබ්බත් YouTube එකේ සාමාන්‍යයෙන් එක්ස්පෙරිමන්ට් කියලා කැටගරියක් තියෙනවා. ඒ කියන්නේ එක එක දේවල් එක්ස්පෙරිමන්ට් නැත්තම් පරීක්ෂණ කරලා බලන ඒවා, රිසර්ච් කරලා බලන ඒවා අත්හදා බැලීම් විශේෂයෙන් එක්ස්පෙරිමන්ට් අත්හදා බැලීම් තමයි හරියම වචනේ. අත්හදා බැලීම් හුඟක් තියෙනවා. අන්න ඒ වගේ Mr. Beast කියලා YouTube channel එකක්. මේ වෙනකොට මිලියන ගණන් සබ්ස්ක්‍රයිබර්ස් ලා ඕනම වීඩියෝ එකක් දාපු ගමන් අවම වශයෙන් මිලියන 20ක්වත් views යන YouTube channel එකක් තමයි ඒක. අන්න ඒ YouTube channel එකේ මේ අත්හදා බැලීම කරලා තිබ්බා. Mr. Beast කියන මේ පුද්ගලයා පැය 50ක් ඔහුව බුම දාණය කරලා තිනවා. පැය 50ක් ඇතුළෙම ඉඳලා තිනවා. වතුර පොඩි පොඩි කෑම අන්න මේ හැම දෙයක්ම අරගෙන ඔහු යූරින් පාස් කරනකොට පවා ඒකටත් බොටල් අරගෙන ගිහිල්ලා තිනවා. ඒ වීඩියෝ එකේ link එක මම description එකේ දෙන්නම්. ඔයගොල්ලන්ට ගිහිල්ලා බලන්නත් පුළුවන්. ඔහු පැය 50ක් ඉඳලා තිනවා. ඒ විදිහට තමයි මේ කොෆින් එකත් හදලා තියෙන්නේ. ඒ කියන්නේ AC එකක් ඔහුට රස්න වෙන්නේ නැතුව ඉන්න AC එකක් දාලා. හැබැයි ඇත්තටම වැලි වලින් එක වහනවා. ඊට පස්සේ එයාගේ යාළුවෝ ඒක උඩින් සෙල්ලම් කරනවා. මේ හැම දෙයක් මගේ දිගටම බලා ගන්න පුළුවන්. ඒ වීඩියෝ එක මිලියන 135ක් බලලා තිබ්බා. ඉතින් ඒ අත්හදා බැලීම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් description එකේ link එක දෙනවා. ඉතින් සිංහධර්ම channel එකට subscribe කරන්න මේ හොඳ හොඳ වෙනස් වී වීඩියෝස් ගන්න අපි ඉස්සරහට එනවා. ඒ කියන්නේ අහපැති දින bell icon එකක් click කරන්න. සුබ දවසක්.